Hi guys, කොහමද? අද මම හිතුවා දියුල් කිරි එකක් හදන්න. වීඩියෝ එක අන්තිම වෙනකන් ඉන්න. මොකද මම වෙන අය දියුල් එකක් රස විඳින විදියට වඩා ටිකක් වෙනස් ක්‍රමයකට තමයි රස බලන්නේ. ඒ නිසා වීඩියෝ එක අන්තිම වෙනකන් බලන්න. ඔයාලා try කරලා බලන්න. ඒ ක්‍රමය ගොඩක් හොඳයි. තව අය රස බලන ක්‍රම ඇති. ඒවත් බලන්න කමෙන්ට් කරන් යන්න. ඔයාලා මේ විදියට try කරලා බලන්න. මම සමහරවිට නිතරම වගේ දියුල් බොනවා නම් බොන්නේ බත් දාගෙන තමයි. ඒක වෙනස් රසක් තියෙනවා. ඒ වගේම බඩක් පිරෙනවා. thank you so much වීඩියෝ එකත් එක්ක දිගටම ඉඳියට. channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාලගේ අදහස් මොනවා හරි තියෙනවා නම් comment කරන් යන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. thank you so much